The only pure thing in this world. The fire came from the mountain, burnt our forest. My people cried for help. But Eywa did not come. This world goes much deeper than you imagine. ඩොලර් මිලියන 450ක් සතියකින් උපයන්න පුළුවන්ද? හිතන්නවත් පුළුවන්ද? හිතන්නවත් බෑ නේද? ජේම්ස් කැමරන් ඒක කරා. ගිය සතියේ ඔහුගේ අවතාර් Fire and Ash චිත්‍රපටය රිලීස් වුණා. සතියක් ඇතුළත ඩොලර් මිලියන 450ක් උපයනවා. දේශීය වශයෙන් ඩොලර් මිලියන 119කුත් විදේශීය වශයෙන් ඩොලර් මිලියන 331කුත් ඔහු උපයනවා. අවතාර් චිත්‍රපටය විද්‍යා ප්‍රබන්ධයක් කතාවක් කියලා ඔයාලා හැමෝම දන්නවා. ඉතින් මේ කතාව ප්‍රේක්ෂකයන් අතරට ඉතාමත් ශීඝ්‍රයෙන්, ඉතාමත් ආකර්ෂණීය විදිහට සතියක් ඇතුළත ගිහින් දෙනවා. ඉතින් මේ නත්තල් සතියේ වර්ෂ අවසානයේ නිවාඩුවත් එක්ක මේ ආදායම ඩොලර් මිලියන 800 සීමා ඉක්මවා යයි කියලා බලාපොරොත්තු වෙනවා. බොක්ස් ඔෆිස් වාර්තා මේ වෙනකොටත් බිඳ වැටිලා ඉවරයි. ඉතින් අපි බලමු මේ චිත්‍රපටය ගැන තවත් තොරතුරු ඉදිරියේදී අපි ඔයාලට අරන් එනවා. එහෙනම් රැඳී ඉන්න අපිත් එක්ක මේ වගේ ලස්සන වීඩියෝ නරඹන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ නාලිකාව.